අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ Google Chrome එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ වැඩ ලේසි කරන්න උදව් වෙන Google extension පහක් ගැන. ඉතින් ඔයා මේ විදිහේ අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් බ්‍රවුස් කරන කෙනෙක් නැත්නම් අන්තර්ජාලය පාවිච්චි කරන කෙනෙක් ගොඩක් වෙලාවට පාවිච්චි කරන කෙනෙක් නම් ඉතින් ඔයාගේ වැඩ ලේසි කරගන්න සහ තවත් ස්මාර්ට් විදිහට අන්තර්ජාලය තුළ සැරිසරන්න උදව් වෙන එක්ස්ටෙන්ෂන් පහක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ එක්ස්ටෙන්ෂන් යූස් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ වැඩ ස්මාර්ට් කරගන්න සහ ලේසි කරගන්න වගේම ඉක්මනින් ඔයාලට අවශ්‍ය දේවල් අන්තර්ජාලය හරහා කරගන්න පුළුවන් අවස්ථාව මෙන්න මේ ටූල් පහ හරහා ඔයාලට ළඟා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම ආරාධනා කරනවා වීඩියෝ එක ඉවර වෙනකන් ඉන්න කියලා. වීඩියෝ එක ඉවර වෙනකන් හිටියොත් මේ එක්ස්ටෙන්ෂන්ස් යූස් කරලා කොහොමද ස්මාර්ට් විදිහට අන්තර්ජාලය සැරිසරන්න කියන එක ඔයාලට ඉගෙන ගන්න හම්බ වෙයි. ඉතින් වීඩියෝ එක යන්න කලින් මම ඔයාලට මතක් කරන්න කැමතියි ඔයා channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ channel එකෙන් වෙබ් ටෙක්නොලොජි එක සම්බන්ධව සහ AI සම්බන්ධව දේවල් ඉගෙන ගන්න. ඒ වගේ මේ දේවල් එකට එකතු කරලා ඔයා එදිනෙදා කරන වැඩවලට ඇප්ලයි කරන්න හැටි මේ channel එක පුරාවටම මම ඔයාලත් එක්ක share කරලා තියෙනවා. ඉතින් ඔයා ඒ වගේ දේවල් වලට ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒකත් මතක් කරන ගාම අපි යමු අපේ වීඩියෝ එකට. හරි. ඉතින් අපිට Google extensions install කරගන්න වෙන්නේ මෙන්න මේ Chrome web store එක හරහා. ඉතින් මම ඔයාලට පොඩි Chrome web store එක ගැන පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් Chrome web store එක කියලා කියන්නේ ඔයා මේ විදිහට ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයා Android ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් ඔයාට Play Store කියලා එකක් තියෙනවා. ඉතින් Play Store එකට ගිහිල්ලා ඔයාගේ වැඩවලට ලේසි කරන විදිහ applications ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා game එකක් download කරත් නැත්නම් ඔයාගේ app එකක් download කරත් නැත්නම් අපි හිතමු ඔයාගේ banking කටයුතු කරගන්න app එකක් download කරගන්නවත් ඔයා සාමාන්‍යයෙන් Play Store එකට ගිහිල්ලා තමයි ඔයාට අවශ්‍ය කරන applications download කරගන්න. අන්න ඒ වගේම මෙන්න මේ Chrome web browser එකේ ඔයාගේ වැඩ ටික ලේසි කරගන්න එක විදිහේ විවිධ වර්ගයේ extensions හදලා තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය කරන වැඩේ ලේසි කරගන්න සහ ඔයාට අවශ්‍ය කරන දේවල් කරගන්න අවශ්‍ය කරන extensions නැත්නම් applications විදිහට හඳුන්වන්න පුළුවන් අපිට. මෙන්න මේවා download කරගන්න දෙන අපිට මෙන්න මේ Chrome web store කියන එකෙන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයා Google එකට ගිහිල්ලා Google web store කියන එක search කරගත්තොත් එහෙම මේ විදිහට result එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ Chrome web store කියන එක click කරොත් එහෙම මෙන්න මේ විදිහට අපිට Google Play Store එකේ තියෙන App Store එක වගේම extension store එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේවත් හරියට apps වගේම වැඩ කරනවා. ඉතින් මේවත් ඇත්තටම appsම තමයි. ඉතින් අපිට එක එක දේවල් කරගන්න පුළුවන් විදිහේ apps ගොඩක් අපිට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම ඔයාලට කැමති විදිහේ ඔයාලගේ වැඩ ලේසි කරගන්න විදිහේ apps ඔයාලට මෙතනින් හොයාගන්න පුළුවන්. ඉතින් ඒවා හොයාගෙන ඔයාලට මේවා install කරගෙන ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් share කරන්න යන්නේ apps පහක් වගේ ගැන. ඉතින් මම recommend කරන apps ටිකත් ඔයාලට මෙන්න මේ හරහා තමයි download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මුලින්ම ඔයාලට recommend කරන්නේ මෙන්න මේ Merlin කියන extension එක. ඉතින් මෙන්න මේ විදිහට Merlin කියලා සර්ච් කරගත්තොත් එහෙම ඔයාලට මෙන්න මේ විදිහට result එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ මෙන්න මේ විදිහට පළවෙනිම මෙන්න එක තමයි මෙන්න මේ extension එක. මේකත් හරියට අපි app එක කිව්වත් වැරදි නෑ මේකේ. මෙන්න මේක click කරාම මෙන්න මේ විදිහට අපිට අපේ app එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම මේ විදිහ මේක install කරගෙන තියෙන්නේ. install කරගෙන නැත්නම් ඔයාලට බලා ගන්න හම්බ වෙයි මෙතන මෙන්න මේ විදිහට add to Chrome කියලා බටන් එකක් මේ විදිහට add to Chrome කියන එක add කරාට පස්සේ මේක install වෙන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි කතා කරන්නේ මෙන්න මේ පළවෙනි extension එක ගැන. ඉතින් මේක AI powered extension එකක්. මේක පාවිච්චි කරලා ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක install කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ extensions ටික browser එකේ මෙන්න මෙතන තියෙන icon එක click කරාම ඔයාලට extension ඔයාගේ install වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන pin කියන එක click කරාම මෙන්න මේ task bar එකට මෙන්න tool bar එකටම pin වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන click කරාම අපේ extension එක මේ වෙලාවේ activate වෙලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේක පාවිච්චි කරන හැටි. මෙන්න මේකේ අලුත් tab එකක් open කරලා මම මෙතන search කරගන්නවා ශ්‍රී ලංකා economy කියලා. ඉතින් මේ විදිහට ශ්‍රී ලංකා economy කියලා කියවුවට පස්සේ අපේ traditional result එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් ඔන්න අපේ extension එක නිසා අපිට summarize report එකක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි ශ්‍රී ලංකා economy ගැන අපිට හොයාගන්න ඕන නම් සාමාන්‍යයෙන් අපි මේ website එක browse කරලා යන්න ඕනේ. ඉතින් මෙන්න මේ extension එක නිසා මේ Google එකෙන්ම අපිට ලේසියෙන්ම මෙන්න මේ විදිහට
අපිට අවශ්‍ය කරන රිසල්ට් එකේ සමරයිස් කරපු රිසල්ට් එකක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේක මෙතනින් කොපි කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්ක මෙහෙම තියෙද්දි ඔයාලට තව අවස්ථාවක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට පේන මෙන්න මේ chat icon එක. මෙන්න මේක ක්ලික් කරාම හරි අපිට ඒතර chat GPT එකට නිතර access කරන්න ඕනේ නැහැ. chat GPT එක හරහා කරගන්න පුළුවන් දේම මේක හරහා අපිට ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් ඊට වඩා පවර්ෆුල් විදිහට මේකෙන් වැඩ කරගන්න පුළුවන් කස්ටමයිස් කරපු ඔප්ෂන්ස් ගොඩක් මේකේ තියෙනවා. ඉතින් මෙන්න මේක පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන ඕන දෙයක් chat කරලා අපිට output එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා මෙතන අපිට PDF එකක් වගේ අප්ලෝඩ් කරලා මම මෙතන පෙන්නන්න මෙන්න මේ විදිහට අපිට PDF එකක් අප්ලෝඩ් කරලා මෙතනින්ම ඔයාලා සමරයිස් කියන එක ක්ලික් කරලා ඔයාලට PDF එකේ තියෙන දේවල් එක ඒ කන්ටෙන්ට් එකත් එක්ක ෂෙයාර් කරන්න පුළුවන් අවස්ථාවක් මෙන්න මේක කරා හම්බෙනවා. ඉතින් ඔයා වෙන ChatGPT වගේ ගියොත් මේවට එක්ස්ටෙන්ෂන් ඔයා මෙතන වෙනම ChatGPT එකේ plugins install කරලා ඔයාට ඒව කරන්න වෙනවා. ඉතින් මේක එහෙම නැහැ. මේක ලේසියෙන්ම ඔයාට මෙතනම ඒ හැමදේම කරගන්න පුළුවන් හැකියාව මෙන්න මේ Merlin කියන එක්ස්ටෙන්ෂන් එක කරා ඔයාට හම්බ වෙනවා. ඉතින් මේක ඔයාගේ PC එකට දාගත්තොත් එහෙම ඔයාට ඇත්තටම ස්මාර්ට් විදියට වෙබ් බ්‍රවුස් කරන ගමන් ස්මාර්ට් විදියට data gather information gather කරගන්න පුළුවන් අවස්ථාව මේ හරහා ඔයාට හම්බ වෙනවා. ඉතින් විශේෂම දේ තමයි මේක ඔයාට නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඊළඟ එක්ස්ටෙන්ෂන් එක තමයි මම ඔයාලට ෂෙයා කරන්න මෙන්න මේ Grammarly කියන එක. ඉතින් මේකෙන් අපිට පුළුවන් මෙන්න මේකත් AI tool එකක්. ඉතින් grammar check කරගන්න. කියන්නේ අපි මොනවා හරි ලියද්දී ඒකේ තියෙන spellings grammar වගේ දේවල් අපිට ලේසියෙන්ම මේක හරහා check කරගන්න පුළුවන්. ඒ වගේම මේක automate විදිහට වැඩ කරනවා. මේ AI එකට හැකියාව තියෙනවා අපි වැරදිට type කරන දේවල් හරි විදිහට හරි ගස්සලා අපේ වැඩ කටයුතු ලේසි කරන්න. ඉතින් ඔයා office එක වැඩ කරන කෙනෙක් නම් ඔයා business domain එකක වැඩ කරන කෙනෙක් නම් ඔන්න ඔයාගේ spellings ගැන සහ grammar ගැන තියෙන කරදරේ ඔයාට මේකෙන් නිදහස් වෙන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම email වගේ type කරද්දී ඔයාට grammar mistakes ගොඩක් වෙන්න පුළුවන්. ඉතින් ඒ ඔක්කොම මෙන්න මේ Grammarly කියන extension එක පාවිච්චි කරලා මේ AI එකෙන් ඔයාට automate විදිහට හදලා දෙන්න පුළුවන් හැකියාව මේ extension එකට තියෙනවා. free එකේ සෑහෙන වැඩක් කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් මේකත් මෙන්න මේ විදිහට අපිට add to Chrome කියන එක click කරලා මේ extension එක මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට Grammarly කියන එකට Grammarly කියන extension එක install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ extension එක open කරලා මෙතනින් sign up කියන එක click කරලා මෙන්න මේ විදිහට ඔයාගේ Google account එක දීලා ලේසියෙන්ම මේකට sign up වෙන්න පුළුවන් අවස්ථාව හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලා පේනවා මගේ Grammarly කියන extension එක මේ විදිහට හොඳට activate වෙලා තියෙන්නේ. අපිට මේ විදිහට මම ඔයාලට sample එක පෙන්නනොත් එහෙම මෙන්න මේ විදිහට this ඔයාලට පේනවා දැන් මෙතන මෙන්න මේ විදිහට අපේ Grammarly කියන extension එක active වෙලා තියෙන්නේ. මේ වෙලාවේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට Grammarly කියන එකකින් error එකක් පෙන්නනවා. මෙන්න මෙතන අපිට error එකක් පෙන්නනවා right. ඊට පස්සේ මෙන්න මෙතන grammar mistakes වගේ දේවල් මෙයාලා මෙන්න මේ විදිහට අපිට ලස්සනට පෙන්නලා දෙනවා. දැන් මෙතන grammar වැරදි කියලා කියන්නේ. ඊට පස්සේ මේ විදිහට අපිට හරි praise එක මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා. ඊට පස්සේ අපිට මේ විදිහට click කරලා අපි ලියන්න යන දේ grammar ටික මේ විදිහට හරියට හදා ගන්න පුළුවන්. ඉතින් බලන්න කොච්චර වටින tool එකක්ද කියලා. ඉතින් මේ AI එක පාවිච්චි කරලා අපේ documentation වලට smart විදිහට කරගන්න පුළුවන් අවස්ථාව මෙන්න මේ extension එක හරහා අපිට ලේසියෙන්ම හම්බ වෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා මෙන්න මෙතන Grammarly එකෙමුත් අපිට මේ විදිහට chatbot කෙනෙක් හම්බ වෙනවා. ඉතින් අපිට අවශ්‍ය කරන දේවල් අපිට අවශ්‍ය කරන documentation වල වගේ දේවල් මේ මෙතන chat box එක හරහා අපිට කරගන්න පුළුවන්. ඒ වගේම අපි කලින් install කරගත්ත Merlin කියන AI එකෙන් අපිට හම්බෙච්ච දේවල් ටිකකුත් මෙන්න මේ email writing area එකට ගියාට පස්සේ අපිට මේ විදිහට හම්බ වෙනවා. ඉතින් මේ අපිට sampling කරන්න ගොඩක් දේවල් කරන්න පුළුවන් අවස්ථාව මෙන්න මේක හරහා අපිට හම්බ වෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ මෙන්න මේ black box code කියන AI එක ගැන. ඉතින් මෙන්න මේකත් අපිට මෙන්න මේ විදිහට add to Chrome කියලා ලේසියෙන්ම අපේ Chrome එකට add කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට add වුණාට පස්සේ මම මේ විදිහට pin කරගෙන ඉවර වෙලා මෙන්න මෙතනින් මුලින්ම sign up වෙනවා මේ extension එකට. මෙන්න මේ විදිහට ලේසියෙන්ම Google account එක දීලා අපිට sign up වෙන්න පුළුවන් අවස්ථාව හම්බ වෙනවා. මෙතන මේ extension එකෙන් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙතන VS Code extension එකකුත් තියෙනවා. මේ
ඔක්කොම එකට එකතු කරලා ඔයා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් නම් ඔයාට මේ ඔක්කොම එකට එකතු කරලා ඔයාට සුපිරියර් එන්වයරන්මන්ට් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. ඉතින් දැනට අපි රෆ්ලි බලමු මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි එක්ස්ටෙන්ෂන් එක ඉන්ස්ටෝල් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට එකට આવොත් අපිට මේකෙන් ගන්න පුළුවන් වැඩේ මොකද්ද කියලා බලමු. මෙන්න මෙතන ඔයාලට පේන black box කියන එක අපි මේ විදිහට තියෙනවා. මෙන්න මේකේ ටැබ් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට black box එක උඩ ක්ලික් කරලා මෙන්න මේක අපි ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කෝඩ් ටික අපිට ලේසියෙන්ම මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ කෝඩ් ටික වීඩියෝ එකක තියෙන කෝඩ් ටික ලේසියෙන්ම කොපි කරගන්න පුළුවන්. අන්න ඒ වගේ වැඩවල අපිට ලේසියෙන්ම මෙන්න මේ black box කියන AI එක පාවිච්චි කරලා අපිට මෙන්න මේ වගේ අපිට වීඩියෝස් වල තියෙන ටෙක්ස්ට් අපිට ලේසියෙන්ම මෙන්න මේ විදිහට නෝට්පෑඩ් එකට ඔය කොපි කරගන්න පුළුවන් අවස්ථාව මේක හරහා හම්බ වෙනවා. ඊළඟට මම කතා කරන්න යන්නේ ආටිකල් කියවන්න කැමති කට්ටියට උදව් වෙන හොඳ එක්ස්ටෙන්ෂන් එකක් ගැන. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට නිවුස් සයිට් එකකට ගියාම හරි මොකක් හරි ආටිකල් එකක් වගේ කියනවා නම් මේ බලන්න ඔයාගේ ආටිකල් එක කියවද්දී ඔයාලා ඩිස්ටර්බ් වෙන දේවල් ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා, එක ප්‍රොමෝෂන්ස් ප්ලේ වෙනවා. ඉතින් මේවා ප්ලේ වෙද්දී ටිකක් හරදරයි අපිට. ඉතින් ඔයාගේ රීඩින් කන්සන්ට්‍රේට් එක ගොඩක් දුරට නැති වෙනවා. ඉතින් අන්න ඒක මම කරව ගන්න පුළුවන් හොඳ එක්ස්ටෙන්ෂන් එකක් තමයි මම මේ ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ. ඉතින් මේ එක්ස්ටෙන්ෂන් එක නම තමයි මේ clearly reader කියන එක. ඉතින් මේක මෙන්න මේ විදිහට මම මේ එක්ස්ටෙන්ෂන් එකත් ඇඩ් කරගන්නවා මගේ browser එකට. මෙන්න මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ මම ආයෙ news site එකට ආවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ එක්ස්ටෙන්ෂන් එක මෙන්න මෙතන බලා ගන්න මේක මම පින් කරගන්නවා. පින් කරගෙන මම මේක ක්ලික් කරාම මෙන්න මේ විදිහට අපේ රීඩින් එකට කරදර කරන ගොඩක් දේවල් අපිට මේ විදිහට හයිඩ් කරගන්න පුළුවන්. ඉතින් බලන්න අපිට ලේසියෙන්ම අපේ අර ඇඩ්ස් වගේ දේවල් ගොඩක් මේකෙන් හයිඩ් වෙලා මෙන්න මේ විදිහට හයිඩ් වෙලා අපිට ලේසියෙන්ම කියව ගන්න පුළුවන් තත්ත්වයට අපේ ආටිකල් එක අරගෙන එනවා. ඉතින් ඔයාලට වැදගත් වෙන අවසාන එක්ස්ටෙන්ෂන් එක තමයි මෙන්න මේ text to speech කියන එක්ස්ටෙන්ෂන් එක. ඉතින් මේක පාවිච්චි කරලා ඔයාලට ඔයාගේ browser එකේ තියෙන text voice එකක් බවට පත් කරගන්න පුළුවන්. ඉතින් audio file එකක් බවට convert කරලා ඔයාලට ලේසියෙන් මේ දේවල් අහන්න පුළුවන්. ඉතින් ආටිකල් වගේ දේවල් කියවන්න කම්මැලි වෙන්න ඔයාලට පුළුවන් මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක ඇඩ් කරගෙන ඔයාට අවශ්‍ය කරන දේවල් අහන්න. මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාට අවශ්‍ය කරන ආටිකල් එකකට ගිහිල්ලා මේ එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරලා ඒක audio file එකක් බවට convert කරගන්න. ඒ වගේම ඔයාගේ ආටිකල් එකක් වගේ දෙයක් කියවනවා නම් ඒක ඔයාට voice output එකක් විදිහට ඔයාට ඒක අහන්න පුළුවන් අවස්ථාව මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක හරහා හම්බ වෙනවා. මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන ටෙක්ස්ට් එකට ගිහිල්ලා මේක right click කරලා ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ විදිහට read text කියලා option එකක් මේක click කරාම your reader mode solution මෙන්න මේ විදිහට ඔයාගේ ටෙක්ස්ට් එක එයා ප්‍රොනවුන්ස් කරන්න පටන් ගන්නවා. ඉතින් මේකත් ඔයාලට වැදගත් වෙන කියලා එක්ස්ටෙන්ෂන් එකක් කියලා මම හිතනවා. ඉතින් මේ එක්ස්ටෙන්ෂන් පහ තමයි මේක මමත් පාවිච්චි කරන එක්ස්ටෙන්ෂන්ස් පහක්. ඉතින් මෙන්න මේවා පාවිච්චි කරලා ඔයාගේ ඉන්ටර්නෙට් එක්ස්පීරියන්ස් එක බ්‍රවුසිං එක්ස්පීරියන්ස් එක ඔයාලට ස්මාර්ට් කරගන්න වගේම ඔයාගේ වැඩ ලේසි කරගන්නත් පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එකකින් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මොකක් හරි ඔයාගේ ඇඩිෂනල් දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒකත් එකතු කරන්න. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් ඔයා දිගටම බලන්න කැමති නම් ඔයා අපේ channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ එක එනකන් අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.